RAM power. RAM power ප්‍රධාන වශයෙන් කොටස් දෙකකට බෙදෙනවා. RAM circuit එක කොටස් දෙකකට බෙදෙනවා. පළවෙනි එක යනවා IC section එක විදිහට. right? දෙවෙනි එක යනවා RAM මොකද්ද? සිග්නල්. RAM slot. ඕලෙන් බලපු RAM slot. දෙවෙනි. හරිද? මේක එක IC පැත්තට යනවා අනිත් එක යනවා RAM slot එක විදිහට. මේ RAM power IC එක දැන් මෙච්චර දේවල් මම කලින් ක්ලාස් එකේ කරලා නැහැ මම දැන් හැම කතාවම ඔය කතාව කියනවා. හරි RAM IC එක බෙදෙනවා තව කොටස් දෙකකට. හරිද? ඔන්න දැන් එක්කෙනෙක් අහපු ප්‍රශ්නයකටත් උත්තරේ උතන තියෙනවා. ඕන්න මතක නම් මතක් වෙයි. එක RAM power දෙක VTT power මේ IC එකෙන් කොටස් දෙකක් හදනවා වෝල්ටේජ් දෙකක් හදනවා එළියට දාන්න එකක් VDDQ මෙන්න මේ RAM power එක අනිත් එක මේකෙන් දානවා ඉතින් VTT හරි VTT power සුබ සන්ධ්‍යාවක් වේවා හැමෝටම. මගේ අලුත් ලැප්ටොප් චිප් ලෙවල් පාඨමාලාව ගැන සුළු විස්තරයක් කරන්න හිතුවා. ඉතින් අලුත් පන්තිය පටන් ගන්නවා 29 වෙනි සෙනසුරාදා ජනවාරි මාසේ 29 වෙනි සෙනසුරාදා ලංකාවේ වෙලාවෙන් රාත්‍රී 10ට. එතන ඉඳලා එක දිගට පැය දෙකමාරක් වගේ පන්තිය පැවැත්වෙනවා. එතන ඉඳලා එක දිගට දවස් 15ක් විතර යනවා. අපි පාඨමාලාව කන්ටිනියු කරගන්නවා. ඉතින් ඒකට අය කරන්නේ රුපියල් 7500ක මුදලක් පමණයි. ඔයගලන්ට ඒ සම්බන්ධයෙන් වැඩිපුර විස්තර දැන ගැනීමට මගේ WhatsApp අංකයට සම්බන්ධ වෙන්න පුළුවන්. මගේ WhatsApp අංකය 94යි 77යි 690යි 205 කියන අංකයට කතා කරලා මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. දැනට 7 වෙනි කාණ්ඩය 7 වෙනි ක්ලාස් එක තමයි යන්නේ. මේකේ RAM power section එක සම්පූර්ණ කරලා ඉවරයි. තව සිග්නල් කීපයක් තියෙනවා කතා කරන්න. ඒ processor supply එතකොට processor සහ LEDs පැත්ත ඒ ටික ඉවරනාට පස්සේ පන්තිය මේ අවසන් වෙනවා. ඊට පස්සේ පටන් ගන්න 8 වෙනි බෙන්ච් එක. ඉතින් ඒකට සම්බන්ධ වෙන්න කැමති කට්ටිය ඉන්නවා නම් මාත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මගේ WhatsApp අංකයට කතා කරලා වැඩි විස්තර අත්‍යවශ්‍ය දේවල් දැනගන්න පුළුවන්. ඊට අමතරව මේ අපේ දැන් මේ සම්බන්ධ වෙලා ඉගෙන ගත්ත බැච් 7ේම කට්ටිය ඉන්නවා. ඒගොල්ලෝ සමහර අවස්ථාවලදී කමෙන්ට්ස් එහෙම දානවා. ඒගොල්ලෝව සම්බන්ධ කරගෙනත් ඕගලන්ට ඒ විස්තර කොහොමද ක්ලාස් එක කරන විදිය සම්බන්ධ වෙලා දැනගන්න පුළුවන්. ඊට අමතරව මගේ YouTube නාලිකාව තියෙනවා අමිල ලැප්ටොප් සෙන්ටර් කියලා. ඒක හරහාත් ඕගලන්ට මගේ ඉගෙනීමේ ක්‍රමය ගැන යම් අවබෝධයක් ගන්න පුළුවන්. ඉතින් මේ විස්තර එක්කලා ඕගලන්ට පුළුවන් මාත් එක්ක සම්බන්ධ වෙලා මේ චිප් ලෙවල් ගැන හදාරන්න. පන්ති ගාස්තු වෙන්නේ රුපියල් 7500යි. සම්පූර්ණ කාලය දින 15ක්. එක දිගට ඒ කියන්නේ 29 30 ආදී වශයෙන් දිගටම එකම දිගට පන්තිය අවසන් වෙනතුරු පැවැත්වෙනවා. ඉතින් මම ආරාධනා කරනවා ලැප්ටොප් චිප් ලෙවල් ඉගෙන ගැනීමට ආසාවෙන් ඉන්න ඔබට මාත් එක්ක එකතු වෙන්නයි කියලා. බොහොමත්ම ස්තුතියි. මේ RAM
පවර් සර්කිට් එක හොඳට වැඩ කරනවායි කියලා එළියට දාන සිග්නල් එක තමයි පවර් good. ඒ කියන්නේ පවර් හොඳයි කියන එක. හරිද? සමහර සර්කිට් වල මේකෙන් වැඩක් ගන්නවා, සමහර සර්කිට් වල මේකෙන් වැඩක් ගන්නෙ නැහැ.